ගයිස්, ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මේක මේ ගොඩක් කල් ගත්ත වීඩියෝ එකක් අපිට දාන්න අමතක වෙලා තිබුණේ. මේක මේ බදුල්ල ගියපු වෙලාවක තමයි අපි ගත්තේ. මේ වීඩියෝ එක ගොඩක් පොඩි වීඩියෝ එකක්. හැබැයි ඔයගොල්ලන්ට බලන්න කියපු තැන් අපි පෙන්නන්නම්. අපි ඉස්සෙල්ලම ගියේ රාවණ ඇල්ල බලන්න. මේ තියෙන්නේ රාවණ ඇල්ල. හැබැයි අපි ගියපු දවසේ නම් එච්චර වතුර තිබුණේ නෑ. හැබැයි බලන්න ආපු කට්ටිය නම් ගොඩක් හිටියා. ඊට පස්සේ අපි ගියේ නයින් ආච් එක බලන්න. අපි මෙතන බලන්න නම් ගියේ වාහනෙන් නෙමේ, පයින් තමයි ගියේ. ගොඩක් සෙනඟ හිටියා එතන. අපි එතෙන්ට ගියපු ටයිම් එක නම් හොඳයි. අපි එතනට ගිහින් ඉන්නකොට තමයි කෝච්චියත් ආවේ. අපි එන ගමන් පොඩ්ඩක් මෙන්න මේ හරියෙන් නතර කරා. එතන ගොඩක් ලස්සනයි නේද? අපි පොඩි හොර වැඩකුත් කරා. හොර වැඩක් නෙමෙයි අනේ, තේ දැල්ලක් කඩාගත්තේ ඔය තියෙන්නේ තේ දැල්ල තමයි. ඊට පස්සේ ගියේ අපි හග්ගල මල්වත්ත බලන්න. එක එක ජාතියේ මල් නම් තිබ්බා. හැබැයි ඒ වගේ ඔය නම් නම් දන්නේ නෑ, හැබැයි ලස්සනයි ගොඩක්. ඔයගොල්ලෝ මෙන්න මේ මල් වලට කියන නම දන්නවද? අපේ පැත්තේ නම් කියන්නේ මේකට පවුඩර් මල් කියලා. ආ ඔය පේන ග්‍රෙගරි වැව. අපි ඊට පස්සේ ගියේ ග්‍රෙගරි පාක් එක බලන්න. මෙතන බෝට්ටු සවාරිත් යනවා මේ, හැබැයි අපි නම් බෝට්ටු සවාරි ගියේ නෑ. අපි මෙතන උදේ දවල් කොහොමද කියලා නම් දන්නේ නෑ. අපි මෙතනට ගියේ හවස. හවස නම් ගොඩක් ලස්සනයි හැබැයි. මොකද ෆොටෝ ගහන එහෙම නම් මාර ලස්සනයි. පොඩි පින්නකුත් ගිය හින්දා තවත් ලස්සනයි. මේක ගොඩක් ලොකු වීඩියෝ එකක් නම් නෙමෙයි. හැබැයි අවසාන වෙනකම් බලපු ඔයාලා හැමෝටම thank you. ඔයගොල්ලන්ට වීඩියෝ එක ගැන හිතෙන දේ පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. වීඩියෝ එක ඔයගොල්ලන්ට හොඳයි නම් ලයික් එකකුත් දාන්න. ඔයගොල්ලෝ තාම අපිත් එක්ක එකතු වෙලා නැත්තම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා පහලින් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. අපි ඉක්මනටම ඔයාලට තවත් වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න.